උදෑසන හිරු එබෙයි නැවුම් එළියක් ලැබෙයි. පිපුණු මල් සිනාසෙයි සියුම් සුවඳක් දැනෙයි. සිසිලසක් ගත වෙලයි හී ගඩුද ගත පිපෙයි. සිහිනයක් වගේ විත් නුඹ හිමින් සිනාසෙයි. දිවි මගේ දුෂ්කරම යට ගියාවේ හමුව. අහම්බෙන් හිනුණා මගේ මතකය ඇදෙයි. දින සති ගෙවී ගොස් මාස අවුරුදු ගිහින් පුරා 5 වසරක් ගත වෙලා නොදැනීම. දහසකුත් දුක් සුසුම් කඳුළැලිඳ පිසලමින් මේ ගෙවුණු කාලයේ නුඹ බොහෝ දේ කළා. සංසාර දිගු මගේ කටු අතුල් පැටලිලා. ගිරි දුර්ග වන දුර්ග මාව හෙම්බත් කළා. එහැම විටම නුඹ ඇවිත් හදවතට ලෙන්ගතුව ලැබ දුන්නු දිරිය මට හදවතට ශක්තියකි. එහෙව් නුඹේ මුහුණුවර කොහොම අමතක කරන්ද මම. සුබම සුබ උපන්දින සුබ පැතුම පිරිනමමි. මේ සසර දිගු මගේ හෙට දිනක අපි හමු වේවි. එදාට පෙළාපන් හසරැල්ලක් හදවතින් ගලා එන. මේ ලෝකය මීට වඩා යහපත් වෙන අනාගතයේ යම් දිනක මීට වඩා සමීප වෙයි එදාට නුඹ මට. කිනිත්තක රතු රෝස මුදු පින්න තෙවරුවත් හිනහේවි හැමදාම නටු වගේ කටු උනත්. සොයුරියකි මිතුරියකි මවකි නෑ මගෙම අක්කණ්ඩියක්. හැමදාම හිනහෙන්න නෙතු අගටගෙන ඇවසිම සතුටත්. ජීවිතේ පිටු 41ක් ලියවිච්ච රසබර කතා මනරම්. තෙරක් නොපෙනෙන හීන ලියවෙන අකුරු වැලි පිල්ලම්. එකින් එක පාට වෙන පැහැබර අනාගතයක නිදුකින් ඉන්න වරම්. හිමි වෙන්න අක්කණ්ඩේ නුඹට පා තබන නැවුම් පිටුවට මෙලෙස සුබ පැතුම් එක් කරන්නම්. දිනක කිරුළු පළඳා නුඹ හිනහේවි. එදින නුඹේ සියලුම දුක් නැති වේවි. එදවස තවත් නොබෝ දිනකින් පැමිණේවි. එතෙන් පටන් නුඹ හැමදාම හිනහේවි. කුණාටු සාගරයේ රුවල් බිඳුණු නෞකාවේ හබල ඔබයි පිළිසරණ ඔබයි. ඔබේ මුළු පවුලටම ඔබේ දූ දරුවන්ට. ඉතින් ආදරණීය සුදු අම්මේ 41 වෙනි වියට පා තබන ඔයාට නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවායි මගේ හදවතින්ම ඔයාට සුබ පතනවා. හැමදාමත් hina වෙලා සතුටින් ඉන්න. ජීවිතේ හැම දුකක් කරදරයක් ප්‍රශ්නයක් ජය ගන්න ආශිර්වාද කරනවා. හැමදාමත් හැම දෙයකටම ඔයා ළඟින්ම ඉන්නවා. වෙනදා වගේම ආදරේ ගොඩ ගොඩාරියක්. ඔයාගේ නපුරු සුදු දෝනි. ඉතින් hina වෙලා සතුටින් ඉන්න. හැබැයි පුස්කාපු කේක් නම් එපා. බුදු සරණයි ඔයාට. උම්මා